සාදරයෙන් පිළිගන්නවා ඔයාලව මංජුල ප්‍රොපර්ටි රියල් එස්ටේට් ආයතනයට. ඒ වගේම මංජුල ප්‍රොපර්ටි YouTube නාලිකාවට. ඉතින් අපව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එක ඕල් කියන නොටිෆිකේෂන් එකට දාගන්න අලුත්ම වීඩියෝ එක දිගට නරඹන්න. ඉතින් යාළුවනේ අද මං ඔයාලට ගේන්නේ 2025 හතරවෙනි මාසේ 24 වෙනි බ්‍රහස්පතින්දා උදේන්ම කඳාන නගරයට සමීපයෙන් කොළඹ මීගමුව ප්‍රධාන බස් පාරට නුදුරින් මොඩර්න් වර්ගයේ අලුත්ම අංග සම්පූර්ණ වර්ග අඩිය 3700ක අනර්ඝ සුපිරි තෙමහල් නිවසක්. ඉතින් පර්චස් හතහමාරක සින්නක්කර බිම් කොටසක ඉදි කරවා ඇති මේ නිවස ඉතා ඉක්මනින් විකිණීමට ඇත. නිවසේ සම්පූර්ණ විස්තර සඳහා වීඩියෝව මග නොහැර නරඹන්න. මේක ලක්ෂ 50ක් මඩු කරලා තියෙනවා. ඉතාමත් ලාභදායී සුපිරි නිවසක්. Dear valued customer, welcome to Manjula Property YouTube channel www.youtube.com. ඉතින් යාළුවනේ ඔන්න මං ඔයාලට ලක්ෂ 50ක ලාභයක් එක්ක කඳාන නගරයට මිනිත්තු 5ක වගේ කෙටි දුරකින් ඉදි කරවා ඇති සුපිරි තෙමහල් නිවසක් ගෙනාවා. මේක මොඩර්න් ටයිප් එකට බොක්ස් ටයිප් එකට හදපු ලස්සන බ්‍රෑන්ඩ් නිව් තත්ත්වයේ තියෙන අලුත්ම අලුත් අංග සම්පූර්ණ තෙමහල් නිවසක්. ඉතින් මේ නිවස රාත්‍රී කාලයේදී ඔයාලට ප්‍රධාන පාරේ රෝඩ් ඇක්සස් එකේ ඉඳන් බැලුවම මෙන්න මේ විදිහට ලස්සන අලංකාරවත් නිවසක් දැක බලා ගන්න ලැබෙනවා. ඒ වගේම දහවල් කාලයේදීත් රෝඩ් එකේ ඉඳන් බැලුවම මේ විදිහට මේ සුපිරි තෙමහල් නිවස බලා ගන්න ලැබෙනවා. වැඩි විස්තර සඳහා මෙන්න මේ උඩ දුරකථන අංකයට ඇමතුමක් ලබා දෙන්න මංජුල ප්‍රොපර්ටි දේපළ වෙළඳාම ආයතනයට. ඉතින් මේ සුන්දරත්වයෙන් පිරි නිවසේ ඉදිරිපස පෙනුමයි ඔයාලා මේ දකින්නේ. රෝලර් ගේට් ඇක්සස් එකක් හා විකට් ගේට් ඇක්සස් එකක් තියෙනවා. ඉතින් මෙතනින් ඇතුල් වුණාට පස්සේ මෙන්න මේ මේන් ඩෝර් එක ඔයාලට බලා ගන්න ලැබෙනවා. මේ කා පෝච් එක ඉතින් ගෙවත්ත ඇතුළෙමයි තියෙන්නේ. පහසුවෙන්ම වාහනයක් නවතා ගැනීමට හැකියාව තියෙනවා. ඉතින් මේ මේන් ඩෝර් එකෙන් ඇතුල් වුණාට පස්සේ ඔයාලට දැක බලා ගන්න ලැබෙනවා මෙන්න මේ වගේ ලොකු ඉඩ කඩ සහිත විශාල ලිවින් ඒරියා එකක්. ඉතින් ලස්සන තරප්පු පෙළක් එහෙම භාවිතා කරලා හදලා තියෙන මේ නිවස ඉතාමත් අලංකාරවත් විදියට හදපු ප්‍රධාන සාලයයි ඔයාලා මේ දකින්නේ. ෆිනිෂින් වහලයකින් වගේම රූෆ් ටොප් එකකින් සමන්විත මේ නිවසේ තරප්පු පෙළ තමයි ඔයාලා දැන් දකින්නේ. ඒ වගේම ඩයිනින් ඒරියා එකකින් සමන්විත මේ නිවසේ ප්‍රධාන බෙඩ්රූම් හතරක් තියෙනවා. ප්‍රධාන මාස්ටර් බෙඩ්රූම් විත් ඇටච් බාත්රූම් වගේම මෙන්න මේ AC එක පවා මේ නිවසේ තියෙනවා. ඉතින් මේකේ නිදන කාමර හතරකින් සමන්විතයි. ප්‍රධාන නිදන කාමරය AC කරලා තියෙනවා. ඒ වගේම බාත් ටබ් එකකුත් සහිතයි බාත්රූම් එකේ. ලස්සන බැල්කනි ඒරියා එකක් තියෙනවා. ඒ වගේම අලංකාරවත් වටපිටාවක් පේන, වැදගත් වටපිටාවක් පේන අලංකාරවත් ලස්සන රූෆ් ටොප් එකක් තියෙනවා. ඒ කියන්නේ ප්‍රධාන සඳලු තලය ඔයාලා මේ දකින්නේ. ඉතින් යාළුවනේ හැමදාම වගේ මතක් කරනවා ඔබට අවශ්‍ය නිවාස හා ඉඩම් පිළිබඳව සත්‍ය තොරතුරු ඇතුළත් වීඩියෝ එක පෙළට එක දිගට නරඹන්න පුළුවන් එකම YouTube නාලිකාව මංජුල ප්‍රොපර්ටි YouTube නාලිකාව. ඉතින් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා පල්ලෙහා තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක මේ විදියට ඔයාලා බෙල් එක ඕල් කියන නොටිෆිකේෂන් එකට දා ගැනීමෙන් ඔයාලට සත්‍ය තොරතුරු ඇතුළත් එක පෙළට එක දිගට නරඹන්න පුළුවන් නිවාස තොරතුරු වීඩියෝ අප සතුයි. ඉතින් යාළුවනේ ඔයාලට මං දැන් ඔයාලව ගෙනියන්න යන්නේ මේ නිවසේ තියෙන අගනා ලස්සන විදියට මොඩර්න් ටයිප් එකට හදලා තියෙන ලස්සන පැන්ටි කබඩ්ස් පෙළත් සමග තියෙන මුළුතැන් ගෙයට. ඔයාලට පේනවා ගෑස් උදුනක් තියෙනවා ලස්සනට ගෑස් බර්නර් එකක් උදුන් හතරක. ඉතින් ඒ වගේම හුලං කවුළුවක් ලස්සනට ඇරේන්ජ් කරගත්ත පැන්ටි කබඩ්ස් පෙළත් සමග මුළුතැන් ගෙයින් පසුව මං ඔයාලව ගෙනියන්නේ බාත්රූම් එකට. ඉතින් මේ තියෙන්නේ ප්‍රධාන බාත්රූම් එක. මේකේ බාත් ටබ් එකක් පවා සහිතයි. ඉතින් මොඩර්න් වර්ගයේ ලක්සරි ෆිටින්ග්ස් යොදාගෙන හදපු බාත්රූම් එකකින්ද බාත්රූම් තුනකින්ද සමන්විතයි. මේ බාත්රූම් තුනේම ෆිටින්ග්ස් සහ මේ නිවසේ ෆිටින්ග්ස් සම්පූර්ණම පිටරටින් ගෙන්නපුවා තමයි තියෙන්නේ. මේ වර්ග අඩි 3700කින් අංග සම්පූර්ණ වාස්තු විද්‍යානුකූලව සදා නිම කරන ලද නිවසක් බව මතක තබා ගන්න. මං සියලු විස්තර කියා නිම කරලා තියෙන මොහොතේ මේ දාන විස්තරත් හොඳින් කියවලා අපට දැන්ම දුරකථන ඇමතුමක් ලබා දෙන්න මේ නිවස වාගේ කරගන්න. මෙන්න විස්තර. අංග සම්පූර්ණ අලුත්ම තෙමහල් නිවසක් මේක. ඒ වගේම පර්චස් 7.5ක සින්නක්කර නිරවුල් බිම් කොටස සමග වාහන දෙකක් පමණ නැවතීමේ හැකියාව සහිත කාපෝච්චයක්ද සහිතයි. ඒ වගේම සුන්දර ගෙවත්තක් කාපෝච්ච එක වගේම විශාල ප්‍රධාන සාලය, නිදන කාමර හතරක්, කෑම කාමරය, කෑම ගන්නා ස්ථානයක් හා ටීවී නරඹන ස්ථානයකින්ද සමන්විතයි. ඉතින් ප්‍රධාන කාමර හතරෙන් එකක් AC කරලා තියෙනවා කියලා මතක තියාගන්න ඕනේ. එලිමහන් සඳලු තලයක්, ඒ කියන්නේ රූෆ් ටොප් එකක් වගේම පැන්ටි කබඩ් සහිත අනර්ඝ මුළුතැන් ගෙයකින්ද සමන්විතයි. ෆුල් ටයිල් කරලා ෆිනිෂින් වහලයකින් නිමා කර ඇති මේ නිවස වටේම වටතාප්පය බැඳලා රෝලර් ගේට්ටුව හා විකට් ගේට් එක දමා ඇත. ඒ වගේම යාළුවනේ නිවසේ සිට නිවසට පැමිණීමට පුළුල් ප්‍රවේශ මාර්ග පද්ධතියක් තියෙනවා. මේක හොඳ නිවාස සංකීර්ණයක තියෙන්නේ. ඒ වගේම තමයි කොළඹ මීගම ප්‍රධාන පාරට මිනිත්තු 5ක දුරක් තියෙන කිලෝමීටර් 2ක් වගේ, කඳාන නගරයට කිලෝමීටර් 2ක් වගේ තියෙන මිනිත්තු 5යි, රාගම ප්‍රධාන නගරයට මිනිත්තු 15යි කිලෝමීටර් 4.5යි, ඒ වගේම කටුනායක එයාපෝට් එකට මිනිත්තු 20යි, ඒ වගේම කොළඹ නගරයට මිනිත්තු 25කින් ළඟා වෙන්න පුළුවන්. කෙරවල පිටිය අධිවේගී පිවිසුමට මිනිත්තු 15කින් වගේ ළඟා වෙන්න පුළුවන්. බැංකු, සුපර් මාකට්, රෝහල්, පල්ලි, පන්සල් සියලු පහසුකම් සඳහා මිනිත්තු 10ක් වැනි කෙටි වේලාවකින් ළඟා වෙන්න පුළුවන්.. තවත් බල බල ඉන්න එපා. මේ සුන්දර නිවසේ ලක්ෂ 50ක ලාභය ලබා ගන්න 071 5 903 663 අපේ දුරකථන අංකයට දැන්ම ඇමතුමක් ලබා දෙන්න. මිල ලක්ෂ 325 කියන්නේ 375ක් පැවති මේ නිවසේ මිල ලක්ෂ 50ක් අඩු කරලා ඔන්න 325කට දැන් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මං ඔයාලට මතක් කරනවා මංජුල ප්‍රොපර්ටි රියල් එස්ටේට් ආයතනයේ ඔයාලට ලැබෙන සුහදශීලී සේවාවන්. Manjula property real estate life in dream home. ඔයාලට පුළුවන් ඔයාලගේ ගම්පහ දිස්ත්‍රික්කය තුළ තියෙන නිවසක් ඉඩමක් අප හරහා ඉක්මනින්ම විකුණා ගන්න මෙන්න මේ දුරකථන අංකයෙන් අපව සම්බන්ධ කරගත්තොත්. පිට රටක හිටියත් ලංකාවේ කොහේ හිටියත් ඔයාලට පුළුවන් මේ දුරකථන අංකය හරහා අපව සම්බන්ධ කරන් ඔයාලට අවශ්‍ය නිවසක් ඉඩමක් මිලදී ගන්න වගේම විකුණා ගන්න. විශ්වාසවන්තනීය 17 වසරක සේවාවක් හා පළපුරුද්දක් සහිත අපව සම්බන්ධ කරගෙන ඔබේ කර්තව්‍ය ඉක්මනින් ඉටු කර ගන්න. ඉතින් ඒ සියලු විස්තර මතක් කරමින් ගිහිල්ලා එන්නම්. ඔයාලා හැමෝටම හැමදාම වගේ සුබ දවසක්..